සාන්ත කුරුසිය අඩයාලමෙන් අපේ සතුරන්ගෙන් අප ගලවා දේවා. අපගේ දිවි ස්වාමිනී, පිතාගේත් පුත්‍රයාගේත් ස්ප්‍රිතු සාන්තුගේත් නාමයෙන් ආමෙන්. ත්‍රිත්‍රේක දෙවිදානන් හට සදා නමස්කාර වේවා. සදාදර පියාණනි, ලබා දුන් ලද දවස වෙනුවෙන් අපි ඔබ වහන්සේට අනේක වාරයක් ස්තුති ප්‍රශංසා කරමු. ආදර පියාණනි, අද දවසේ යක්ෂයාගෙන්, ලෝකයාගෙන්, මාංශයාගෙන් යන ත්‍රිවිධ සතුරන්ගෙන් අප ආරක්ෂා කරමින් ඔබ වහන්සේගේ ශ්‍රී රුධිරයට යටත් කරන මෙන් අප අයද සිටිමු. එලෙසම අබ්බා පියාණනි, අප සියලු දෙනාගේ ජීවිත ඔබ වහන්සේගේ දෝතට භාර කරමු. අපගේ අහංකාරකමෙන්ද ආත්මාර්ථකාමී භාවයෙන්ද අප ආරක්ෂා කළ මැනව. දුෂ්ට ලෙස කතා කරමින් අප විවේචනය කිරීමට බිය නොවන්නන් හටද අප වැරදිකරුවන් වශයෙන් තීරණය කිරීමට නිර්භය වන අඥාවන්ත හදවත් ඇත්තන් හටද කමා කළ මැනව. මිනිසුන් විසින් සමච්චලයට භාජනය කරනු ලැබීමටත් වේදනා කරනු ලැබීමටත් බියෙන් යහපත් දේ කිරීමෙන් වැළකී නොසිටින්නටද වරදක් නොකර සිටීමටද අපට පිහිටුවු මැනව. ශුද්ධාත්මයාණනි, අද දවසේ ඔබ වහන්සේගේ ශුද්ධාත්ම ස්පර්ශයෙන් අපව පූර්ණ කළ මැනව. ඔබ වහන්සේ පමණක් සුපරිශුද්ධ වන සේක. ඔබ වහන්සේ පමණක් අපගේ දෙවිඳානෝ වන සේක. ඔබ වහන්සේ පමණක් මහිමෝත්තමයානෝ වන සේක. ස්වර්ගයෙහි අප මාතාවනි, ත්‍රිත්වේක දෝණියේ ඔබ වහන්සේගේ සළු සෙවණේ රැකවල් කරමින් ලෝකවාසී සියලු දෙනාවද අපවද සුරක්ෂිත කරන්නට අපි ඔබ වහන්සේට භාර කරමු. මේ දේ ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නාමයෙන් අපට ලැබේවා. ආමෙන්. ජේසුතුමන්ගේ ශ්‍රී දිව්‍ය හෘදයනි, අපට කරුණා කළ මැනව. මරියතුමියගේ නිර්මල හෘදයනි, අප නිසා යාඥා කළ මැනව. ශුද්ධ ජෝසප් මුනිඳ්‍රයනි, අප නිසා යාඥා කළ මැනව. ආමෙන්..